ඒක මේ ඒක නව අවුසින්ගේ. බුදුන් දකින මල් පිපුණා මිහින්තලාවේ. ඔය මොනවද? මං පුතා දැන් කවුද මෙයා දැන් කවුද ඇහුවා නේද? ඔයා නේ ඇහුවේ මේ ක්වොලිටි නැත්තේ මොකද? ගුවන් විදුලි. ඔන්න. ඔන්න නේ. ගුවන් විදුලි. ඒක අනිත් දැන් කොච්චර තිබුණත් දැන් ඇඩ් වලට ගන්නෙම ඒ කොටසනේ ගන්නේ. ඔව් ඒක. ඔව් ට්‍රැක් මුකුත් නෑනේ පුතේ. ඔව් නේද? ට්‍රැක් මුකුත් නෑ. දැන් මෙයා මේ මාතන ඉඳන් ඉඳද්දි මේ අහපු දෙයක් මේ මගෙන්. මම ඉස්සෙල්ලාම මේ ෆිල්ම් එකක සින්දු කිව්වේ පොඩි මල්ලි සින්දු එක. එතකොට මං 10 19 වෙනි චිත්‍රපටිය පොඩි මල්ලි මං. පළවෙනි ට්‍රැක් කියලා කිව්වේ නේද? පළවෙනි ට්‍රැක් එකට කිව්වේ ඒක. කලින් එකක්වත් නිකන් මේ ලයිව්. රුවන්වලා දූල් කඩින් මොන අමාරු සින්දුවක්ද? ඒකේ අන්තිම කොටස එනකොට රොක්සාමිගේ වයර් එක කැඩුනා. මම ඔය රේඩියෝ එකේ කියලා තියෙනවා මගේ ඉන්ටර්විව්ස් වල. ආයි කිව්වා. කොච්චර අමාරුද පුතේ අර තාල පන්නලා එන තැන නම. ඔව් ඒක අමාරු. රුවන්වලා දූල් කඩින් පෙරී සඳේ රිදී කැලුම්. උන්න ඔතන ඉඳලා එන ටික තබ්ලා ටෙම්පෝ. තුෂාර හාර ඉති ගලා ඔතනටයි එන්නේ වැටෙන ටෙම්පෝ එක. වරෙන්කෝ. මේ ඒක වයර් එක කරනවද? අන්තිම එකෙත් වයර් එක කරන රොක්සාමිගේ. මම ඕක කියලත් තියෙනවා. දැන් ඔය වගේ මේ අතුරේ ගිය සින්දු තමයි පුතේ මේ ඔබයි රම්මේ සඳ කිරණ. ඔබයි රම්මේ සඳ කිරණ ගුවන් විදුලි සින්දු. ඒකේ අර ඔව් නේ. මේ වචනෙන් කියන ටික හරියටම මේ තාලවලට එන්න ඕනේ. ප්‍රේමී නම් කිමැයි ඔබ මට කියා දුන්නේ. දැන් මගේ පරමාර්ථය ඔබය. මගේ පරමාදර්ශය ඔබය. මගේ ඒකායන ප්‍රාර්ථනය. ඒක නේද ඔතනට එන්න ඕනේ. ලා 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 ඔතනට එන්න ඕනේ. එතන මත නේද? ඔව් ඔතනට එන්න ඕනේ අර ටික කියලා. අනුර. ඔව් නේද? අකේ නෑ රුවන් වලා ඒ කියනකොට මහා ගුණසේකර හිටියද? නෑ. සේකර මහත්තයා. හිටියා, හිටියා. නෑ, ඇවිල්ලා හිටියේ නෑ මැරිලා නෑ. නෑ නෑ මං කියන්නේ බලන්න හිටියද නෑ. ඒක මතක නෑ නබා. ඔව් ඒක මතක නෑ. ඒක ඇවිල්ලා ධම්මික අරයාගේ ඈ? ධම්මික ගංගා එයාගේ තාත්තගේ නෑ ඒක රුවන් වලා නෑ මං කියන්නේ ෆිල්ම් එක. නෑ වෙසුදු සිරිතනේ. එයා පටාචාර. එයා පටාචාර නේ. එයා පටාචාර. ඉතින් එයාගෙත් තිබුණා නේ ඔය වගේ සින්දුවක්. තිබ්බා බාලු ලුලු ලුලු. ආ ඒක නේ අපි එදා කිව්වේ. නොදැයි මුහුදු තෙරපේ අපි ජපානයේ ජපානයේ කියලා කිව්වේ ඒක තමයි මං බැලුවේ. බාලොලි ලොලි ලොලි. මාර සෙට් එකක් නේ තියෙන්නේ නේ. මතක නෑ නේද? ඒ විමල නායක කියන්නේ ගංගාරේ ඔව්. තාත්තා. තාත්තා. ඔව් විමල නාත් නේද? විමල නාත් අපි ජපානයේ ගියා ඊයේ. අපි ඒ ධම්මික තමයි එතන දිසාපති. නෙමෙයි කියන්නේ තානාපති. තානාපති. ඔව්. එයා අපි ලස්සන ඉතිහාසෙකින් කියලා. ආ ගියේ නවත් එක්ක මං ගියේ. ඒ ඔකෙස්ට්‍රා එක පුරුදු කරේ. අපි දෙන්නෙක් ගියා නේද නව? නෑ නෑ කවුරු ගන්නේ නෑ. කවුරුත් ගියේ නෑ නේ. මායි වයි සුනිල් අයියයි. ඔව් එච්චරයි. එයා ඉතින් හරි අර සමන්නාත. සමන්නාත අවුරුදු ගියේ. ඒ ගිහිල්ලා මේ ඇවිදලා ඊයේ දවසේ ඉඳලා පුතේ සකුරා මල් පෙන්නන්න යනවා ඔබට. ඊයේ දවසේ ඉඳලා එහෙම එක්කන් යනවා. මේ අහන්නකො. කිලෝමීටර් 700 යනවා. මං කිව්වා ඕනේ නෑ දැන් සකුරා නෑ ඒ කාලේ. ඉතින් කම්පියුටර් ගහනවා මෙන්න මෙතන තියෙනවා කියලා. ඔය ගහ මෙතන. ගියා ඒ කියන්නේ සකුරා නැති කාලේ. සකුරා නෑ. ගියා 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 ගිහිලා මෙන්න මෙතන මෙන්න මෙතන කියලා කෑ ගහලා කිව්වා. ගස් හතරක් විතර පිරීලා. බහිලා බලමුකෝ. මං ගිය ගමන් සකුරා මල් පිපිලා හරි පුදුමයි කිව්වා. මේක පටස් ගාලා සමන්නාත උදේ වීඩියෝ කරා. වීඩියෝ කළා අපි මේ එකට. ඒ කියන්නේ මට ඒක ඉබේ කියුණා. දැන් මගේ සින්දු නිසා තමයි ඒගොල්ලෝ හෙව්වේ..